ආයිබෝන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ වෙනස්ම විදියකට ගොඩක් රසවත් චිකන් කරියක් ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ අපි සාමාන්‍ය හදන චිකන් කරියකට වඩා මේක මාරම රසයි. අපි නම් බලමු රසට, සැරට, උකුවට මේ සුපිරිම චිකන් කරිය ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට චිකන් ටික හොඳින් සෝදගෙන ලෑස්ති කරගන්නවා. ඊට අමතරව කපාගත්ත ලොකු ලුණු, ඉඟුරු සුදු ලුණු, රම්පේ කරපිංච සහ හාම මිරිස් ලෑස්ති කරගන්නවා. ඒ වගේම මිරිස් කුඩු, තුන පහ කුඩු, ගම් මිරිස් කුඩු, කහ කුඩු සහ ලුණු කුඩු ලෑස්ති කරගන්නවා. මේ ටික තමයි අපිට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ටික ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදියට අපේ චිකන් ටික මුලින්ම තම්බ ගන්නවා. ඔයාලා චිකන් ටික හොද ගන්නකොට ලුණු ටිකක් දාගෙන හොද ගන්න. ඒ වගේම තමයි චිකන් තම්බන වතුරටත් ලුණු ටිකක් එකතු කරගන්න. ඔයාලා මේකට වතුර එකතු කරගන්නකොට චිකන් වලට වඩා ගොඩක් වතුර එකතු කරගන්න එපා. චිකන් වැහෙන ප්‍රමාණයට විතරක් වතුර දාගන්න. මොකද අපි මේ වතුරකින් තමයි අපේ චිකන් කරිය හදාගන්නේ. මේ විදිහට චිකන් ටික හොඳින් තම්බ ගත්තන් පස්සේ චිකන් කැලි ටික මේකෙන් අයින් කරගෙන වතුර හොඳින් බේර ගන්න. ඒ වගේම තමයි මස් එක තම්බගත්ත වතුර ටිකත් පැත්තකින් අරන් තියාගන්න. ඊට පස්සේ අපි තම්බගත්ත අපේ චිකන් ටික මේ විදිහට හොඳින් බෙද ගන්න ඕන. චිකන් බෙද ගන්නකොට ඔයාලට කැමති ප්‍රමාණයකට මේක බෙද ගන්න පුළුවන්. ඒ වගේම තමයි බෙදපු චිකන් කරි හදන ක්‍රම ගොඩක් තියෙනවා. ඒකෙන් ලේසිම ක්‍රමයක් තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. මේ විදිහට චිකන් ටික හොඳින් බෙදගත්තන් පස්සේ තෙල් බේරෙන පැත්තකින් අරන් තියාගන්න. ඊට පස්සේ මම මේ විදිහට තෙල් ටිකක් රත් කරගෙන ඒකට කරාපු නැටි නසල් සහ කුරුද්ද එකතු කරගන්නවා. ඒ වගේම තලාගත් ඉඟුරු සුදු ලුණු ටිකත් එකතු කරගෙන හොඳ සුවඳක් එනකන් තප්පර 30ක් විතර සාමාන්‍ය ගින්දරේ මේ ටික හොඳින් රත් කරගන්නවා. ඒ ටික හොඳින් බෙදගත්තන් පස්සේ අපි කපාගත්ත ලොකු ලුණු ටික මේකට එකතු කරගන්නවා. ඒ වගේම මම මිරිස් ඊට අමතරව කරපිංචත් එකතු කරගෙන ආයෙත් මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. මේ වෙලාවේදී ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණය තියාගන්න. මේ ටික හොඳින් බෙදගත්තන් පස්සේ මම මේකට ගොරක පේස්ට් එක එකතු කරගන්නවා. ඔයාලට කැමති නම් මේකට සියඹලා වුණත් එකතු කරගන්න පුළුවන්. මේ විදිහට සියඹලා හෝ ගොරක එකතු කරාම මේ චිකන් කරිය ගොඩක් රසවත් වෙනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම මේ දෙකකින් එකක් ඔයාලා එකතු කරගන්න. ඒ විදිහට එකත් කලවම් කරගත්තන් පස්සේ මම මේකට බෙදගත්ත මිරිස් කුඩු සහ තුන පහ කුඩු එකතු කරගන්නවා. මිරිස් කුඩු සහ තුන පහ කුඩු ලාදුඹුරු පාටට වෙනකම් බෙදගෙන තමයි මම මේ විදිහට එකතු කරගත්තේ. ඒක හරියටම හදාගන්න ඕන විදිය වීඩියෝ එක පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ විදිහට හදාගන්න. මිරිස් කුඩු සහ තුන පහ කුඩු වලට අමතරව මම මේකට චිකන් කරි කුඩුත් එකතු කරගත්තා. විනාඩියක් විතර මේ ටික හොඳින් කලවම් කරගත්තන් පස්සේ මම මේකට ගම් මිරිස් කුඩු, කහ කුඩු සහ ලුණු කුඩු එකතු කරගන්නවා. ඔයාලගේ සැර අනුව ගම් මිරිස් කුඩු සහ මිරිස් කුඩු එකතු කරගන්න. ඊට පස්සේ මේ ඔක්කොම ටික හොඳින් කලවම් කරගෙන අපි චිකන් තම්බගත්ත වතුර ටික මේකට එකතු කරගන්න ඕන. ඔයාලට අවශ්‍ය හොදි ප්‍රමාණය අනුව එකතු කරගන්න වතුර අඩු වැඩි කරගන්න පුළුවන්. චිකන් තම්බගත්ත වතුර ටික මේ විදිහට එකතු කරගත්තන් පස්සේ අපි මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. මේ වෙලාවේදී ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණය තියාගන්න. මේ විදිහට විනාඩි දෙකක් විතර මේක හොඳින් රත් කරගත්තන් පස්සේ අපේ බෙදගත්ත චිකන් ටික මේ විදිහට එකතු කරගන්නවා. ඔයාලා මේ හොදියකට ලුණු දාගන්නකොට පරිස්සමෙන් දාගන්න. මොකද අපි චිකන් තම්බන වෙලාවෙදී ලුණු එකතු කරගත්තා. මේ විදිහට චිකන් ටික දාගත්තන් පස්සේ අපි මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. හැබැයි කලවම් කරගන්නකොට පරිස්සමෙන් කලවම් කරගන්න. එහෙම නැතුනොත් චිකන් ටික සම්බෝල වෙනවා. මේ විදිහට මේ ටික හොඳින් කලවම් කරගත්තන් පස්සේ ලිපේ ගින්දර ටිකක් වැඩි කරගෙන අපි මේක හොඳින් උයා ගන්න ඕන. ඉතින් යාළුවනේ අතල් කිචන් එකේ මේ වගේම තවත් ගොඩක් රසවත් රෙසිපි තියෙනවා. ඒ හැම රෙසිපියක්ම ඔයාලට channel එකට ගිහලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. අතල් කිචන් channel එක හොඳ නම් පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් අනගෙනම යන්න. ඇත්තටම යාළුවනේ මම කලින් කිව්වා වගේ අපි සාමාන්‍යයෙන් හදන චිකන් කරි එකට වඩා මේක ගොඩක්ම රසයි. ගොඩක් දේවල් එක්ක අපිට මේක රස බලන්න පුළුවන්. ඒ හින්දා ඔයාලත් අනිවාර්යෙන් හදලා බලලා රස කොහොමද කියලා කමෙන්ට් එකකින් දාන්න. දැන් ඔයාලට පේනවා අපේ හොදිය එකත් හොඳට උකෝට ඇවිල්ලා තියෙනවා. විනාඩි 10ක් විතර මේක උයාගත්තන් පස්සේ මම මේක ලිපෙන් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් රසට, සැරට, උකෝට හදාගත්ත අපේ සුපිරිම චිකන් කරිය. ඇත්තටම යාළුවනේ රස නම් කියලා වැඩක් නැහැ. සුපිරියටම තියෙනවා. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. මම කලින් කිව්වා වගේ අපි සාමාන්‍ය හදන චිකන් කරියකට වඩා ගොඩක්ම රසයි. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් කරගෙන ඉක්මනට මෙන්න. හැමෝම පරිස්සමෙන් ඉන්න. බුදු සරණයි දීපීටයි මං ගියා.